අපේ මොනිටර් view එක. ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා MSK කම්පියුටර්ස් ආයතනයට. ඉතින් ඔන්න අදත් අපි කඩවත නගරයේ තියෙන නැත්නම් අපි ගත්තොත් එහෙම රාගම දෙල්පේ හන්දියේ පිටලා තියෙන MSK ආයතනය තමයි දැන් ප්‍රධාන ෂෝරූම් එකේ තමයි මේ ඉන්නේ. ඉතින් මේ අරන් එන්නේ ගොඩක් කට්ටිය ඉල්ලපු වීඩියෝ එකක්. ඒ තමයි used monitor review එකක්. ඉතින් brand new monitors සාමාන්‍යයෙන් ඔයාලම විවිධ shop වලින් විවිධ website වලින් විවිධ දැන්වීම් වලින් දකින්න නැති පහුගිය අවුරුද්ද මාස 6 කාල අවකවානුව තුළ සාමාන්‍යයෙන් brand new monitor එකක් ගොඩක් අයට ගන්නවත් කමක් නැති වුණා. ඒකට හේතුව මිල ගණන් වේගෙන් monitors වල ඉහළ ගියා. ඉතින් ඊට සාපේක්ෂව used monitors පවා ඉතාමත් වේගෙන් ඉහළ ගියා. ඉතින් ඔයාලා දන්නවා අඟල් 17 15 එතකොට සාමාන්‍යයෙන් එතකොට ඉතින් හැර ගියාම 19 21 22 23 24 ඔය වගේ monitors දැරිය නොහැකි මිලකට වගේ ඉහළ ගියා. ඒකට හේතුව ඉතින් ඩොලර් එකේ වැඩි වීම තමයි. ඉතින් දැන් brand new monitors සහ used monitors ටිකෙන් ටික මේ මිල පහළ යනවා. සාමාන්‍ය brand new වලට සාපේක්ෂව used monitors වල මිල නම් ගොඩක්ම පහළ ගිහිල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් ඉස්සර රුපියල් 19000 කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 19000 20000 25000 ඔය අතර තිබුණේ අඟල් 24 27 ඔය වගේ used monitors. ඕවා රුපියල් 50000 වෙන කල විතරම ගියා. මේ used monitor එකක්. සාමාන්‍යයෙන් brand new ගත්තොත් 22 inch එකක්ම රුපියල් 50000 විතර ලඟ වුණා. ඉතින් තරහා ගන්න බැරි මිලක් PC එකක් බිල් කරන ගෙට. දැන් රුපියල් 18,000 ඉඳන් ඔන්න monitors ඔයාලට ගන්න පුළුවන්. ඉතින් MSK කම්පියුටර් ආයතනයෙන් රුපියල් 18,000 වගේ මුදලක ඉඳන් ඊට ඉහළට මෙතන මං ගාව මේ පේන නැති ඔයාලට monitor set එකක්ම තියෙනවා. ඉතින් හොඳ රිව් එකක් වේවි. අද මේ වීඩියෝ ඒ වගේ මතක් කරන්න ඕනේ අඟල් 17 වගේ පොඩි monitors දැන් ස්ටොක් එන්නේ නැහැ. ඒක ඉදිරියටත් අපිට පොඩ්ඩක් හොයාගන්න අමාරු වේවි ස්ටොක් අඟල් 17 19 වගේ ඒවා සාමාන්‍යයෙන් ගෙන්නන්නේ නැති තරම් කියලා තමයි සාමාන්‍යයෙන් ෂොප් එකෙන් නම් කිව්වේ. ඉතින් ඒ නිසා ඒවා ඉස්සරහට බලා ගන්න බැරි වේවි. සාමාන්‍යයෙන් අඟල් 22 monitors ඉඳන් තමයි දැන් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අඟල් 22 monitors රුපියල් 18,000 ඉඳන් තියෙනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් මීට මාස 6කට කලින් අඟල් 17 ඒවා තමයි ඔය රුපියල් 18,000කට තිබුණේ. 22 එකක් රුපියල් 30000ක් 35000ක් විතර වුණා used monitors. ඉතින් ඔන්න මේ වගේ price range එක අඩු වෙලා තියෙනවා. ඉතින් monitor එක බලනකොට අපි සාමාන්‍ය සලකන්න ඕන විශේෂ දේවල් ටිකක් තියෙනවා. ඒක තමයි මේකේ display එක. ඉතින් display එක ඉස්සර ඔයාලා බලන්න තියා CRT monitors යුගයේ තිබ්බා, LCD තිබ්බා. ඉතින් ඊට පස්සේ LCD එකම දිනු කළා LED වුණා. හරිද? ඉතින් දැන් එහාට OLED බිහි වුණා. ඒ වගේම මේකේ panel එක ගත්තොත් එහෙම එතකොට VA panel එක, ඊළඟට TN panel එක, ඒ වගේම IPS panel එක මේ වගේ monitor එක බලන්න ඕන දේවල් තියෙනවා. ඒ වගේම සමහර monitors එනවා frames කියන්නේ with frame එනවා. සමහර ඒවා frameless එනවා. ඒ කියන්නේ ඔයාලට අර සමහර අය frame වලට කැමති නැහැ. දැන් මම ගාව මෙතන monitor එක වගේ සාමාන්‍යයෙන් මේ වගේ frame එකක් සාමාන්‍යයෙන් එනවා. දැන් මෙන්න මේවා ගත්තොත් එහෙම මේ වගේ frame එකක් තියෙනවා. දැන් සමහර ඒවායි
ඔයාලට පේනවා ඇති මේ ෆ්‍රේම් එකක් නැහැ. සාමාන්‍යයෙන් ඩිස්ප්ලේ එක මෙතන මේ ඉමේජ් එකට බවුන්ඩ් වෙලා වගේ තියෙන. ඒ කියන්නේ ෆ්‍රේම්ලස් කියනවා. ඉතින් සමහර අය ඒවට කැමති. ඉතින් සමහර මොනිටර්ස් වල ඩිස්ප්ලේ කනෙක්ට් එක කියන්නේ ඩිස්ප්ලේ පෝට් එක HDMI පෝට් එක ඒවා එනවා. සමහර ඒවා එන්නේ HDMI විතරයි. සමහර ඩිස්ප්ලේ නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ සාධක ඔක්කොම මොනිටර් එක ගන්න කලින් ඉතින් බලන්න ඕනේ. ඉතින් මෙතන තියෙන්නේ ඔක්කොම IPS පැනල් මොනිටර්. සාමාන්‍යයෙන් ඔය ඉස්සරම තමයි TN ආවේ ගේමින් වලට ඊළඟට VA ආවේ සාමාන්‍යයෙන් ඔය මූවීස් වගේ ඒ වගේ දේවල් වලට සහ IPS ආවේ ඩිසයිනින් වලට. දැන් සාමාන්‍යයෙන් එහෙම ભેදයක් නැහැ. සාමාන්‍යයෙන් IPS මොනිටර්ස් දැන් ගේමින් වලටත් high refresh rate එකක් එක්ක සාමාන්‍යයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන ඔක්කොම IPS මොනිටර්ස්. ඉතින් අපි මේක සාමාන්‍යයෙන් ටිකක් ප්‍රයිස් එකක් අඩු මොනිටර් එක ඉඳන් ටිකක් වැඩි එක දක්වා පොඩ්ඩක් රිවිව් එකක් කරමු. ඉතින් මේ හැම මොනිටරයක්ම ඔයාලට ඩිස්ප්ලේ ඔන් කරලා කියන්නේ මේ රිවිව් එක යන අතරතුරේදී බොහොම ක්ලෝස් අප් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන මේ තියෙන්නේ අඟල් 22 හරිද? මේක ෆ්‍රේම් මොනිටරයක්. ඒ කියන්නේ ෆ්‍රේම් වෙනවා. ඉතින් මේ ඔක්කොම full HD 1080p සපෝට් කරන full HD මොනිටර්ස්. ඒක වෙන වෙන වශයෙන් කියන්න ඕනේ නැහැ. ඉතින් පොදු සාධකයක් මම මේ විදිහට කිව්වා ඔයාලට. ඉතින් මේක අඟල් 22. ඉතින් මේක ෆ්‍රේම් මොනිටරයක්. ඔයාලට වෙන මේ ෆ්‍රේම් එක මේක රුපියල් 18000ක් විතර වෙනවා. මේක තමයි සාමාන්‍යයෙන් අපිට මේ සෙට් එකෙන් බලන්න පුළුවන් සාමාන්‍ය ලෝ බජට් මොනිටර් එක. රුපියල් 18000ක් විතර වෙනවා. මෙන්න මේ ආකාරයට ඔයාලට පේනවා ඇති. ඉතින් ඊළඟට ඒක තවත් මොඩල් එකක් තමයි මේ මෙතනදී අපිට බලා ගන්න පුළුවන් 22 inch. ඒ කියන්නේ මේක බ්‍රෑන්ඩ් අනුව සමහරවල් වෙනස් වෙනවා. ඉතින් මේක රුපියල් 19500ක් වෙනවා. ඉතින් මෙතන මගේ ඉස්සරහින් බලා ගන්න පුළුවන් ඔයාලට මේක ෆ්‍රේම්ලස් මොනිටර් එකක්. සාමාන්‍යයෙන් ගොඩක් අය මේ ෆ්‍රේම්ලස් මොඩල් වලට කැමති. ඒ නිසා මේකට දැඩි ඉල්ලුමක් තියෙනවා. මේකේ ප්‍රයිස් එකත් එහෙමයි. මේක 22 inch ෆ්‍රේම්ලස් මේක රුපියල් 23000ක් විතර ප්‍රයිස් වෙනවා. ඉතින් ඊළඟට මම මේ පැත්තට එන්නේ සාමාන්‍යයෙන් අර මේ HDMI දැන් හැමෝටම මම හැම වෙලේම කියවර HDMI port සමහර හැම මොනිටර් එකම නැහැ. දැන් මම මේ කලින් ආපු ඒවයි මේකේ 18000ක් වෙච්ච එකේ 22 inch මේවා HDMI port support කරන්නේ නැහැ. ඊළඟට මේ 22 inch 19500 එකේ HDMI support කරනවා. ඊළඟට මෙන්න මේ ඉස්සරහම තියෙන එක 22 inch එක frameless එක HDMI නෑ. නමුත් රුපියල් 23000ක් වෙනවා. ඒ තියෙන අර සමහර ස්පෙસિෆිකේෂන් එක. ඉතින් මේ මොනිටර් එක අඟල් 22 මේක HDMI රුපියල් 19000ක් වෙනවා. ඊළඟට මේ ඉස්සරහ මෙතනදී මම මේ ඔයාලට මේ පෙන්නන මොනිටරය මේක අඟල් 23. ඒ වගේම මේක frameless. ඉතින් අර frameless කැමති කෙනෙක්ට ඔන්න අඟල් 23 මොනිටරයක් ඔන්න දැන් අඩු ගානට ගන්න පුළුවන්. මේක රුපියල් 25000ක් වගේ තමයි වෙන්නේ. මේ මොනිටරය අඟල් 24. ඉතින් මේක IPS මේ සේරම IPS ඒ වගේම තමයි මේක frameless ඒ වගේම තමයි මේක අඟල් 24. ඉතින් අඟල් 24 මොනිටර්ස් ඔන්න රුපියල් 29500 දක්වා ගණන් අඩලා තියෙන යූස් මොනිටරයක් පවා රුපියල් 40000ක් 45000ක් අතරට ගියා මේ පහුගිය මාස 6-7 වගේ කාල වකවානුවේ. ඊළඟට මෙන්න මේ පැත්තේ යනවා ටිකක් ලොකු මොනිටරයක් ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ 27 inch monitors use දෙනවා සාමාන්‍යයෙන් ටිකක් අඩුයි. දැන් හොයාගන්නත් හරි අමාරුයි. ඔන්න දැන් 27 inch monitor stock එකක්ම MSK කම්පියුටර් ආයතනයේ තියෙනවා. මේක රුපියල් 39500ක් වෙන්නේ 27 inch. ඒ වගේම full HD 1080p support IPS monitor එකක්. ඉතින් සාමාන්‍යයෙන් 27 කියලා කියන්නේ මේ brand new PC එකක් හදන කෙනෙක්ට පවා ගොඩක් ප්‍රයෝජනවත් monitor එකක්. මෙන්න මේ ආකාරයට මම ඔයාලට පොඩ්ඩක් මෙහෙම අරන් පෙන්නන්නම්. එතකොට මේකේ ඩිස්ප්ලේ එකේ සයිස් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. right. ඉතින් 27 inch monitor එකක් තමයි මම ඒ ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඊළඟට තවත් මෙතන තියෙනවා 24 inch IPS monitor එකක්. ඊළඟට මෙතනත් තියෙනවා 24 inch IPS monitor එකක්. ඒක 28500ක් වෙනවා. ඉතින් අර මම කලින් කිව්වා වගේ අර මේක frameless සාමාන්‍යයෙන් අර frameless ද එහෙම නැත්නම් ෆ්‍රේම් එක එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එක මේවා අනුව මේවයි ප්‍රයිසස් වෙනස් වෙනවා. ඉතින් මේ ඉස්සරහම මෙතන තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මේ මොනිටරය මේක ටච් මොනිටරයක්. ඉතින් මේක අඟල් 23 මේ වගේම full HD මේක ටච් මොනිටරයක්. ඉතින් ඔන්න ටච් වලට ආසයිට ඔන්න සුපිරි භාණ්ඩයක් තියෙනවා. ඉතින් මේක රුපියල් 37500ක් වෙනවා. මේක ඔන්න ඔයාලට දැන් පිළිදී ගන්න පුළුවන් MSK ආයතනේ. ඉතින් අර මම කලින් කිව්වා වගේ අර ඉස්සර රුපියල් 30000 විතර තිබිච්ච 22 inch ඒවා 18 10 19 18 වැහලා තිනවා. රුපියල් 40000 වගේ තිබිච්ච 24 monitors use ඒව ඔන්න දැන් 25000 26000 ඒ වගේ ගානට වැහලා තිනවා. සාමාන්‍ය හොයා ගන්නවත් තිබිච්ච නැති
මේ 27 inch monitors ඔන්න දැන් ස්ටොක් එකේ තියෙනවා සාමාන්‍යයෙන් රීසනබල් ප්‍රයිසස් වලට. ඉතින් බලමු අපි මේවායේ ක්ලෝස් අප් එක. ඉතින් ඔන්න ඔයාලට තමයි chance එක දැම්ම ඔයාගේ තේරීම කරන්න. එන්න MSK එකට ඔයාගේ තේරීම මෙන්න මෙතන තියෙනවා. මොන්ටස් 10කට ආසන්න මොඩල්ස් ගොඩක් මෙතන තියෙනවා. එහෙනම් අපි තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හම්බෙමු.